ශ්‍රී ලාංකීය නම රැඳූ නීල්මැරීන් ආයතනයේ තමයි අද මේ දැන් අපි ඉන්නේ. මේ ආයතනයේ විසින් නිර්මාණය කරන ලද ෆිෂර් 34 බෝට් එක තමයි මේ මගේ පිටුපසින් ඔයගොල්ලන්ට පේන්නේ. මේ තමයි දාගන්න අද. මේ ඒරියා එක මේක සැලුන් කියලා කියන්නේ මේ ඒරියා එකට. මේ ටේබල් එක උස් පාත් කරන්න පුළුවන් ඕන විදිහට. මේක පාත් කරන්න පුළුවන් මේ මට්ටමට එනකන්. ක්ලාසික් ක්‍රමයට තමයි තියෙන්නේ. මේක හොස්පා 75 බීටා එන්ජින් එකක් මේකේ තියෙන්නේ. ෆිෂර් 34 බෝට් එකේ ස්ට්‍රක්චර් එක ගැන ඒකේ වැඩි විස්තර දැනගන්න අපි ඩිසයින් ටීම් එක හම්බෙලා ඒ ගැන කතා කරමු. ෆිෂර් 34 වෙසල් එක අපි යන්නේ කැටගරි එක සේලිං වෙසල් එකක්, ක්ලාසික් සේලිං වෙසල් එකක් විදිහට. මේකේ එන්ජින් එකක් තියෙනවා 75 හෝස් පවර් බීටා මරීන් එකේ. මේකෙන් හදලා තියෙනවා බෝට් 65කට වැඩිය වර්ල්ඩ් වයිඩ්. අවුරුදු 25කට විතර පස්සේ පළවෙනිට මේ හදනවා නීල් මරීන් ආයතනයේ. මේකේ දිග පල්ල කිව්වොත් දිග අඩි 34ක් වෙනවා. පල්ල අඩි 11 ඇඟල් 4ක් වෙනවා. මේ සේලිං කැටගරි එකේ අනුව ඇට්ලාන්ටික් සාගරය හරහා උනත් යන්න පුළුවන් විදිහට තමයි මේක තියෙන්නේ සේලිං කැටගරි එක. මේක හදලා තියෙන්නේ 6 දිනකට මේ දවස් කීපයක් මේ වෙසල් එකේ ඉන්න පුළුවන් විදිහට. මේක තියෙනවා ඉස්සරහා තියෙනවා මේ බෙඩ් එකක්, මාස්ටර් බෙඩ්රූම් එකක්. ඊට වගේ ඒ වගේම තව පොඩි බෙඩ්රූම් එකක් තියෙනවා මේ චයිල්ඩ් මේ ළමයිට හදලා තියෙන එකක්. මේකේ ඇත්තනම වටිනාකම වෙනවා සාමාන්‍යයෙන් බ්‍රිතාන්‍ය පවුන්ඩ් 2,34,000 36,000ක් විතර. ඩෙන්මාර්ක් ස්කැන්ඩිනේවියන් කන්ට්‍රීස් වලටයි එංගලන්තයටයි ජර්මන් වලට වගේ තමයි හුඟක් අපි මේක මාකට් කරන්න තියෙන්නේ මේ ක්ලාසික් මෝටර් සේලර් එකක් නිසා. දැන් මම ඉන්නේ මේ එංගලන්තයේ බලා පිටත් වෙන ෆිෂර් 34 කියන මේ යාත්‍රාවේ ඇතුළත තමයි ඉන්නේ. ඇත්තම පළමුවෙන්ම කියන්න ඕනේ මේ අප ආයතනයේ කොම එක ටීම් එකක් වගේ එකතු වෙලා මේ කරපු සාර්ථක නිපැයුමක්. මේ තමයි නිදාගන්න මේකට පෝවර්ඩ් කැබින් කියලා කියන්නේ. මේ තමයි නිදාගන්න ඇද. මේක දෙන්නෙකුට ඩබල් බර්ත් එකක් මේක. මේක දෙන්නෙකුට නිදාගන්න පුළුවන්. මේකේ උඩ හැච් එකක් තියෙනවා වෙන්ටිලේෂන් වලට. එතකොට අතන ඉස්සරහා තියෙනවා ලොකර් එකක්. ඕක ඇතුලේ තමයි ඇන්කර් චේන් එක තියෙන්නේ. ඒ චේන් ඕක ඉතින් චේන් එකට පස්සේ චේන් එක උතන ඉස්ටෝ වෙන්නේ චේන් එක එතන. දෙපැත්තම ලොකර් දෙකක් තියෙනවා. මේ ඒරියා එක මේක සැලුන් කියලා කියන්නේ මේ ඒරියා එකට. ඔව් මේක ඇවිල්ලා ගැලි එක. ඒතර මේකේ ලාච්චු තියෙනවා. ඔව් මෙතන ඒ කියන්නේ උයන්න තැන තමයි මෙතන. මේක ෆ්‍රිජ් එකක් හයි කරන්න තියෙන මේ ස්පේස් එක. ඔව්. මේවා මේ ලාච්චු හැඳි ගෑරුප්පු දාන්න ඔක්කොම මේ වින්ඩෝ එහෙම අපිට අරින්න වහන්න පුළුවන්. මේ වෝටර් සීල් වින්ඩෝස් තියෙන. මම පෝට් හෝල් කියලා කියන්නේ මේක තනිකරම වතුර ඇතුලේ කිසිම විදියකින් වතුර එන්නේ නැහැ ඇතුලට. මේ ලොකස් මේ අවශ්‍ය බඩු බාහිර දාන්න පුළුවන් මේවා තියෙන්නේ. මේක සෙටි යුනිට් එකක් මේ ටේබල් එක මේකේ මේ විදියට ඉඳගෙන මේ ටේබල් එක උස් පාත් කරන්න පුළුවන් ඕන විදියට. මේක පාත් කරන්න පුළුවන් මේ මට්ටමට එනකන්. ඊට පස්සේ මේක ඇඳකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ෆුල් බෙඩ් එකක් කරගන්න. මේ විදියට තමයි මේක ඇතුලේ ඉන්ටීරියර් තියෙන්නේ. මේ ලී වර්ග මොනවද අයියා? මේවා ඇවිල්ලා තේක්ක. තේක්ක. මේ ඔක්කොම මේවා ඇවිල්ලා තේක්ක වීනිය. මේ අනිත් ඔක්කොම සොලිඩ් තේක්ක තමයි අපි පාවිච්චි කරලා තියෙන්නේ. ඔක්කොම ශ්‍රී ලංකන් තේක්ක. ඔව්. මේ පොළව හැම දෙයක්ම එහෙම තමයි. හැමදේම තේක්ක මේකට කියන්නේ පාකේ ෆ්ලෝ එකක් කියලා මේකට කියන්නේ. අපි තේක්ක පටි ගහලා තමයි පොළව හදලා තියෙන්නේ. අද ඉන්ස්පෙක්ෂන් හැච් එකක් තියෙනවා. මේ ඇතුලේ මේ වතුර ටැංකියක් තියෙන්නේ. ඒ වතුර ටැංකියේ ඕන දෙයක් කරන්න තමයි මේ හැච් එක තියෙන්නේ. මේ හැච් එකෙන් බලලා වතුර ටැංකියේ මේන්ටෙනන්ස් වැඩ කරන්න පුළුවන්. මෙතන කුකර් එකක් තියෙනවා. කුකර් එක එයාලා ඒ හයි කර ගන්නවා. කුකර් එක තමයි මෙතන ස්පේස් එක තියලා තියෙන්නේ. මෙතනත් බර්ත් එකක්. මෙතනත් මේකට ක්වාටර් කැබින් කියලා අපි කියන්නේ. මෙතනත් ඩබල් බර්ත් එකක් තියෙන්නේ. මෙතන ඉඳා ගන්න පුළුවන්. ඒකට මේක ඩ්‍රෙසින් ටේබල් එක. මේකේ අවශ්‍ය
ක්‍රීම් වර්ග ඕන තමන් පාවිච්චි කරන දේවල් මේකේ ඩ්‍රෙසින් ටේබල් එක. මේ ලාච්චු මොන දෙයක්ම තියෙනවා. ඕන දෙයක්ම ලාච්චු ඕන දෙයක් මේක බාත්රූම් එක මේක මේක වීල් හවුස් එක මේකෙන් බෝට්ටු 4 වන්න පුළුවන් මෙතන ඉඳලා මේ ස්ටියරින් වීල් එක මේ මාලිමාව මේ කන්ට්‍රෝල්ස් මෙතන තියෙනවා ඉස්සරහ බෞතරස්ව යුනිට් එකක් ඒ යුනිට් එක කන්ට්‍රෝල් කරන්නේ මෙතන කන්ට්‍රෝල් පැනල් එක තියෙන්නේ මෙතන මේ තියෙන්නේ එන්ජින් පැනල් එක මේ එන්ජින් ස්ටාර්ට් කී එක දාන්න මෙතන එන්ජින් පැනල් එක මේ තියෙන්නේ එතකොට අපිට මෙතන තියෙනවා මේ මේක වීල් හවුස් හැච් එක තියෙන මේක ඕපන් කරන්න පුළුවන් මේකෙන් හොඳ සන් හිරු එලියක් මේකෙන් එනවා මේක ඕන වෙලාවට මේක පුල් වෝටර් සීල් එකක් මේක වහලා දැන් පුල් සීල් මේක චාර්ට් ටේබල් එක මෙතන තියෙන යන චාර්ට්ස් ඔක්කොම මේකේ තමයි චාර්ට්ස් දාලා බලන්න ගමන් මාර්ග ඔක්කොම සිටියම් මේකේ තියලා සිටියම් මෙතන තමයි ස්ටෝක් කරන්නේ මෙතන සිටියම් තියලා තමයි යාලා ඔක්කොම මේ සිටියම් බලලා මේක තමයි එන්ජින් රූම් එක මේක හොස්පා 75 බීටා එන්ජින් එකක් මේකේ තියෙන්නේ හයි කරලා තියෙන්නේ මේකේ ඩීසල් ටැංකි දෙක ඇතුලේ දෙපැත්තේ තියෙනවා ෆුල් සීල් දොරක් මේක තමයි ප්‍රධාන දොරටුව මේ බෝට්ටුව ඇතුලට යන්න සේලින් වලට යොදා ගන්න වින්ච් එක කියන්නේ මේක ඔක්කොම රෝප් මෙතනින් තමයි රෝප් ඇදලා මෙතන තමයි යාලා ඔක්කොම මේක ඔපරේට් කරන්නේ මේ මාස්ට් එක මේ තමයි ටිලර් ආම් එක අපි ස්ටෝර් කරලා තියෙන තැන මේ ටිලර් ආම් එක මේක තමයි රඩර් එක අවශ්‍ය වෙලාවට මෙතන මේ තමයි රඩර් එක මෙතන ඉඳගෙන මේකෙන් තමයි කන්ට්‍රෝල් කරන්නේ බෝට් එක මේක කැනපිය මේක පුල් මේ ඒරියා එක තනිකරම කව කරන්න පුළුවන් වැස්සට වගේ දේවල් වලට මේ යූස් කරනවා මේක මේ කැනපියක් මේ තියෙන ඇංකර් විඩ්ලස් එක මේකෙන් මේ ඔපරේට් කරන්න පුළුවන් ඇංකර් එක දාන්න පුළුවන් ඇංකර් එක ගන්න මේ වින්ච් එක හරහා ඇතුලේ වෙන්ටිලේෂන් මේවා නැචරල් වෙන්ටිලේෂන් මේ තියෙන අර අතනත් වෙන්ටිලේෂන් දෙකක් තියෙන නැචරල් වෙන්ටිලේෂන් මේ තමයි මාස් බේස් එක මේකේ තමයි මාස් එක හයි වෙන්නේ ෆෝන් එක පරණ පැටර්න් එකට තමයි ඕන් එක තියෙන්නේ මේ තමයි බෞටසර් එක මේකට කියන්නේ හාබර් එකට ඇල්ලුවාට පස්සේ බෝට් එක හරවන්න පුළුවන් ඕන ඉතාලම ලේසි ක්‍රමයකට හරව ගන්න පුළුවන් මේ බවුටසර් එකේ. මේ තමයි වතුර මට්ටම බෝට් එක ගිලෙන මට්ටම තමයි මේ වෝට් මේකට කියන්නේ වෝට් ලයින් එක කියලා ඩිසයින් වෝට් ලයින් එක. මේ මට්ටම තමයි බෝට්ටුව පාවෙන්නේ. මේ ලැඩර් එක මේ ස්විමින් ලැඩර් එක මේකෙන් තමයි පල්ලෙහාට වතුරට බහින්නේ. මේ ස්විමින් ප්ලැට්ෆෝම් එක මේ ස්විමින් ප්ලැට්ෆෝම් මේකේ ඉඳන් නාන්න ඕන දෙයක් කරගන්න පුළුවන් මේ ඇතුලේ ෂවර් එකක් තියෙනවා ටෙන්ෂන් ෂවර් එකක් ෂවර් එකෙන් නා ගන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකේ ඉඳගෙන මේ ප්‍රොපෙලර් එක මේ රඩර් මේක තනිකර ෆයිබර්ග්ලාස් වලින් තමයි අපි මේ ගහලා තියෙන්නේ මේ රඩර් එක සම්පූර්ණ ෆයිබර්ග්ලාස් මේ බෝට් එක බැලන්ස් කරන්න මේක ටොන් 4.5ක කීල් එකක් දාලා තමයි ඇතුලේ තියෙන්නේ මේ ඒරියා එකේ තනිකර යකඩ කීල් එකක් තියෙන්නේ කාස්ට් ඇන්ඩ් කීල් එකක් මගේ පිටිපස්සෙන් පේන මේ බෝට් එක ෆිෂර් 34 කියන මේ බෝට්ටු මාදිලියේ මේ බෝට් එක දැන් වැඩ අවසන් කරලා යාඩ් එකෙන් එළියට ගණ්ඩායි යන්නේ ට්‍රයල් එකක් යන්න මේ වටිනා දීවර යාත්‍රාව ක්‍රේන් එකෙන් ඔසවලා මේ ලෝබෙට් ට්‍රේල් එකකට තියලා ගෙනියන විදිය අපි දැන් බලමු
ආයතනයේ නිෂ්පාදනය කරපු එංගලන්තයේ සඳහා පිටත් කර අරින්න යන ෆිෂර් 34 බෝට්ටුව දැන් අපි පටවන්න ලෑස්ති කරලා තියෙන්නේ ඔක්කොම. දැන් අපි මේ ක්‍රියාන්විතයේ තමයි මේ යෙදිලා ඉන්නේ. ඒ සඳහා අපිට පොලිසිය සහයෝගයක් ලැබිලා තියෙනවා මේ අවස්ථාවේදී. අපි මේක අරන් යන කොළඹ වරාය කරා. කොළඹ වරායට අරන් ගිහිල්ලා කොළඹ වරායේ ගේට්ටුව ගාව අපි ආයෙත් ඒ නැවට පටවන්න තියෙන ලෝ බෙඩ් එකට මේක අපි ආයෙ පටෝල ඉවර වෙලා එතනදී තවත් ක්‍රියාමාර්ගයක් ගන්නවා. අපි මේවා බෙල්ට් ඔක්කොම ආයෙ ගහලා කේබල් වලින් මේක ලස්සනට තද කරලා නැවේ යද්දි පෙරලෙන්නේ කරන්නේ නැති වෙන්න විදියට හොඳට ලෑෂ් කරලා තමයි මේක යවන්නේ. මේක අපි නිෂ්පාදනය කරුවේ මීගමුව නීල් මැරින් ආයතනයේ. ඉතින් අපිට දැන් මේක ගෙනියද්දි කොළඹ දක්වා ගෙනියද්දි මාර්ගයේ බාධක ගොඩක් තියෙනවා. ගස් තියෙනවා. එතකොට වයර් අරම පාරේ තියෙන බෝඩ් ඒවා ඔක්කොම වලින් පරිස්සම් කරගෙන අපි මේ බෝට්ටුව බොහොම පරිස්සමින් අද සමායට හෙට පාන්දර දක්වා මේ බෝට්ටුව අපි ගෙනියනවා මේ වරාය කරා. දැන් ඔබ දකිනවා මේකට මේ අපි බෝට්ටුව දැන් මේ පටවන්න යන්නේ මේ කොළඹ දක්වා ගෙනියන වාහනේට පරිස්සමින්. මොකද කෝටි ගාණක් වටින බෝට්ටුවක් මේක. ඉතින් අපේ ලංකාවේ සේවකයන්ගේ යන්ත්‍ර සූත්‍ර වලින් නෙමෙයි අතින් නිෂ්පාදනය කරන බෝට්ටුවක්. ඉතින් ඇත්තටම අපි සන්තෝෂ වෙන්න ඕන ලංකාවේ මේ වගේ නිෂ්පාදනයක් කරලා එංගලන්තයේ වගේ රටකට ඒ වගේ උසස් රටකට මේ වගේ එකක් මේ නිෂ්පාදනය කරලා යවන එක ගැන. බෝට්ටු නිෂ්පාදන කරන ආයතනයක ලංකාවේ සේවකයෝ සමග මේ වගේ නිෂ්පාදනයක සම්බන්ධ වීම සම්බන්ධයෙන් ඇත්තට මේකේ සම්පූර්ණ ගෞරවය හිමි වෙන්න ඕන අපේ හිටපු සභාපති දරු නීල් ප්‍රනාන්දු මහතාට. එතුමා දැන් අප අතරින් වියෝ වෙලා තියෙන්නේ. ඒ වුණත් එතුමාගේ සංකල්පයකට අනුව තමයි මේ බෝට්ටු නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඇත්තටම සන්තෝෂයි මේ වගේ යුග පුරුෂයෙකුගේ ආයතනයක මං වගේ පොඩි පුද්ගලයෙකුට සේවය කරන්න හම්බෙච්ච එක ගැන. පේන ඇති මේ බෝට්ටුව අපි රඳවලා තියෙන යකඩ ක්‍රේටල් එක. ඒ කියන්නේ යකඩ සම්බන්ධතාවය. ඕකත් එක්කම තමයි මේ බෝට්ටුව එංගලන්තයේ දක්වා යන්නේ. එතකොට මේ බෝට්ටුව දැන් මෙහෙම තව පොඩි මේකක් තියෙන එක අපි හාබර් එකට ගිහිල්ලා තමයි ඒක පටවන්නේ. මේ යකඩ ෆ්‍රේම් එකත් එක්කම තමයි මේක හාබර් එකෙන් එංගලන්තයේ දක්වා යන්නේ. මේ ආයතනයෙන් ලංකාවට ඩොලර් ගෙන්නන ආයතනයක්. ඉතින් අපි මේ ආයතනයේ දියුණුව වෙනුවෙන් රජයේ සහ අනෙකුත් සියලුම ආයතනවල සහයෝගය අපිට තවත් ලබා දෙන්න කියලා මම මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනවා. එනවා අපේ පොලිස් ආරක්ෂාව යටතේ තමයි ඒක ගෙනියන්නේ. ඉතින් මේක ලොකු ක්‍රියාමාර්ගයක් මේ අවස්ථාවේ සිද්ධ වුණා. ඉතින් ඇත්තටම සන්තෝෂයි අපේ සේවකයන්ගේ අතේ පුරුවෙන් තමයි මේ ඔක්කොම නිෂ්පාදනය කරලා තියෙන යන්ත්‍ර සූත්‍ර වලින් තොරව. ලහිලහියේ කඩිමුඩියේ මේ වාහන තදබදයත් එක්කම මේ යාත්‍රාව ඉක්මනින් වරාය බලා පිටත් කරන්න ඕන. ඒකයි මේ නීල් මැරින් ආයතනයේ සියලුම ශ්‍රමිකයන් මේ මහන්සි වෙලා වැඩ කරන්නේ. එහෙනම් යාළුවනේ තවත් සුළු මොහොතකින් ෆිෂර් 34 නීල් මැරින් ආයතනය විසින් නිර්මාණය කරන ලද මේ සුවිසල් දැවැන්ත ටොන් 12 මාරකට අධික බර යාත්‍රාව තව සුළු මොහොතකින් වරාය දක්වා පිටත් වෙනවා. එහෙනම් දීවර කර්මාන්තයේ අහුමුළු සොයා යන විශ්ව ටියුබ නාලිකාවේ තවත් හරබර වැදගත් වීඩියෝකින් යලිත් දවසක හමු වෙමු. එහෙනම් ඔබ සැමට ජය වේවා.